ආයුබෝවන් දයදූපතුන්ගේ දැනුම් තක්සලාව මිහිර ඕගොල්ලෝ වෙනුවෙන්ම වෙන්නු තැනක්. අද මිහිර පත්තරෙන් පිටුවක් වැඩසටහන සමග එකතු වෙනවා කාන්තා හා ළමා කටයුතු නියෝජ්‍ය අමාත්‍ය ගරු වෛද්‍ය නාමල් සුදර්ශන මැතිතුමා. ආයුබෝවන් ඔබතුමාට. ආයුබෝවන්. අපි මුලින්ම කතා කරමු අමාත්‍යතුමනි මුල් ළමාවිය සංවර්ධන මේ විෂය මාලාව දරුවන් කෙරෙහි කොහොමද බලපාන්නේ කියන එක ගැන. ඇත්තටම අපි රජයක් විදිහට අධ්‍යාපනය සම්බන්ධයෙන් වැඩි බරක් තියලා තියෙනවා. අපි ප්‍රතිපත්ති ප්‍රකාශය තුළනත් අපි අධ්‍යාපනයට ප්‍රමුඛතාවයක් දීලා තියෙනවා. පොහොසත් රටක් ලස්සන ජීවිතයක් කියන ප්‍රතිපත්ති ප්‍රකාශය ඇතුළේ වුණත් අධ්‍යාපනය සම්බන්ධයෙන් තමයි වැඩිම බරක් අපි තියලා තියෙන්නේ. ඒ ඇතුළෙත් විශේෂයෙන්ම පූර්ව ළමාවිය අධ්‍යාපනය කියන එක පෙර පාසල් අධ්‍යාපනය කියන එක අතිශයින්ම වැදගත් විෂයක් කියලා අපි හිතනවා. කාන්තා සහ ළමා කටයුතු අමාත්‍යාංශය විදිහට අපේ අමාත්‍යාංශ සම්බන්ධ මුල් ළමාවිය සම්බන්ධ ජාතික ලේකම් කාර්යාලය කියන ආයතනය අපිට සම්බන්ධයි. ඒතකොට ඒ ආයතනය තමයි පෙර පාසල් විෂය සම්බන්ධයෙන් අපේ අමාත්‍යාංශය මැදිහත් වෙන්නේ. ඒත් එක්කම අධ්‍යාපන අමාත්‍යාංශ විදිහට පෙර පාසල් අධ්‍යාපනය කියන එක සම්බන්ධයෙන් වගකීමක් තියෙනවා. ඒතකොට මුල් ළමාවිය සංවර්ධනය කියන සම්පූර්ණ කොටස, ඒ කියන්නේ දරුවෙක්ගේ වයස 0 ඉඳලා අවුරුදු 5 කියන කාල සීමාවම අයත් වෙන්නේ අපේ අමාත්‍යාංශයට, කාන්තා සහ ළමා කටයුතු අමාත්‍යාංශයට, මුල් ළමාවිය සංවර්ධනය පිළිබඳ ජාතික ලේකම් කාර්යාලයට. ඒ වයස් සීමාව ඇතුලේ අවුරුදු 3-5 කියන කාල සීමාව ඇතුලේ තමයි පෙර පාසල් අධ්‍යාපනය සම්බන්ධ වෙන්නේ. අන්නේ පෙර පාසල් අධ්‍යාපනය කොටස අයිති වෙනවා අධ්‍යාපන අමාත්‍යාංශයට. ඒතර මේක ඇත්තටම අපි එක අමාත්‍යාංශයක් විදිහට නෙමෙයි මේකට මැදිහත් වීම කාන්තා සහ ළමා කටයුතු අමාත්‍යාංශය, ඊළඟට අධ්‍යාපන උසස් අධ්‍යාපන අමාත්‍යාංශය, අනිත් පැත්තෙන් 1987 13 වෙනි සංශෝධනය හරහා මේ පෙර පාසල් අධ්‍යාපන කියන විෂය පළාත් වලට විමධ්‍යගත වෙලා තියෙනවා. එතකොට මේ කියන ආයතන ඔක්කොම එකතු වෙලා තමයි මේකට මැදිහත් වීම හැදෙන්නේ. ඇත්තටම මේ අධ්‍යාපන සම්බන්ධ වැඩි බරක් තියෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයට නිසා මූලික මැදිහත් වීම අධ්‍යාපන අමාත්‍යාංශ විදිහට තමයි මේ විෂය මාලා නිර්දේශය හදන්න මැදිහත් උනේ ජාතික අධ්‍යාපන ආයතනය. ඒතර ජාතික අධ්‍යාපන ආයතනයේ මඟ පින්නුමේ සහාය සම්පත්දායකත්වයේ තුල පෙර පාසල් සඳහා පොදු විෂය මාලාවක් රටටම හදන්න තමයි අපි මැදිහත් උනේ. ඒකට හේතුව තමයි මම ඉස්සෙල්ලත් කිව්වා මේ පළාත් සභාවලට විමධ්‍යගත වෙලා තියෙන විෂය. එතකොට පළාත් ටික ගත්තාම අපේ රටේ පළාත් 9ක් තියෙනවානේ. පළාත් 9ට අදාළම එක පළාතකින් අනිත් පළාතට මේ විෂය මාලා වෙනස් වීමක් තියෙනවා. මොකද ප්‍රඥප්ති කීපයක් තමයි මේ පළාත් සභාවට සම්බන්ධ වෙන්නේ. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් අපි වයඹ පළාත ගත්තොත් පූර්ව ළමාවිය සංවර්ධනය සම්බන්ධ අධිකාරියක් තියෙනවා. දකුණු පළාතට ගියපුවාම එහෙම අධිකාරියක් නැහැ. ඒක පළාත් අධ්‍යාපන අමාත්‍යාංශයට තමයි ක්‍රියාත්මක වෙන්නේ. අන්න ඒ වගේ විෂමතාවයක් තියෙනවා. ප්‍රඥප්තිය වලත් විෂමතාවයක් තියෙනවා. හැබැයි පෙර පාසල් අධ්‍යාපනය එහෙම නැත්නම් පූර්ව ළමාවිය සංවර්ධනය කියන එක ජාතික වගකීමක්. ඒකට ජාතික ප්‍රතිපත්තියක් ඇතුළේ මේක ක්‍රියාත්මක කරගන්න අවශ්‍යයි. එකම විෂය නිර්දේශයක් ඇතුළේ අපිට මේක කරගන්න අවශ්‍යයි. එහෙම කරොත් විතරයි අපිට මේ පූර්ව ළමාවිය සංවර්ධනය කියන එක අපේ රටක හොඳම තැනට අරගෙන යන්න පුළුවන්. ඉතිහාසය ඇතුළේ එහෙම මැදිහත් වීමක් වෙලා නැහැ. හරි විවිධත්වයක් තියෙනවා මේ පෙර පාසල් ශාස්ත්‍රයේ. ඒත් අපේ රටේ තියෙන පෙර පාසල් වලින් ඇත්තටම 80%ක් විතර 79කට චුට්ටක් වැඩිපුර ප්‍රමාණයක් පෞද්ගලිකව තියෙනවා. 10%ක් විතරයි තියෙන රජයේ මැදිහත් වෙන්නේ. රජය කියන්නේ පළාත් පාලන ආයතන, නගර සභා මැදිහත් වෙනවා. ඊට පස්සේ ආගමික සංස්ථාවට සම්බන්ධ 6%ක් වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ රාජ්‍ය නොවන සංවිධාන මගින් ක්‍රියාත්මක වෙන ප්‍රමාණයක් තියෙනවා. ඒතර මේකේ ලොකු විෂමතාවයක් තියෙනවා. උගන්වන විෂය කරුණු වල වෙනසක් තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් බලපුවහම මේ උගන්වන ගුරුවරයන්ගේ සුදුසුකම් සම්බන්ධ ප්‍රශ්න තියෙනවා. සමහර තැන්වල ඩිප්ලෝමා ධාරීන් ඉන්නවා, උපාධිධාරීන් ඉන්නවා. හැබැයි දැනට තියෙන අවම සුදුසුකම විදියට ගන්නේ පෙර පාසල් ගුරුවරයන්ගේ O level සමත් කියන එක, සාමාන්‍ය පෙළ සමත් කියන එක අපේ රටේ. ඉතින් ඒක බරපතල තත්ත්වයක්. ඒකට ඒ කට්ටියගේ දැනුම යාවත් කාලේ කරන්න, ඒ කට්ටියගේ අධ්‍යාපන මට්ටම උසස් කරන්න එක පැත්තකින් මැදිහත් වෙන අතරතුර අනිත් පැත්තෙන් අපේ විෂය මාලාව කියන එක එකම තලයකට ගේන්න තමයි අපිට අවශ්‍යතාවය තිබුණේ. ඒකින්ද අපි අධ්‍යාපන අමාත්‍යාංශයේ මැදිහත් වීම එක්ක අපි කාන්තා සහ ළමා කටයුතු අමාත්‍යාංශයත් මැදිහත් වෙලා ජාතික මුල් ළමාවිය අධ්‍යාපන විෂය මාලා රාමුව කියන ඔබ සටහන් කරපු, ඔබ සඳහන් කරපු ඒ විෂය මාලාව අපි හදලා තියෙනවා. හදලා මේක අපි එලි දක්වලා තියෙනවා. මම හිතන්නේ මේක ලොකු වැඩක් ඇත්තටම. ඉතිහාසය ඇතුළේ අපිට කරන්නම බැරි වෙච්ච දෙයක්. මේ රටටම අදාළව එකම විෂය මාලාවක් අපි ගොඩනංවන එක, අපි මේ ප්‍රතිපත්ති ගොඩනංවලා තියෙනවා. මේක විශේෂතා ගොඩක් තියෙන අපි ගැනත් කතා කරමු. ඒ අනුව තමයි අපි ඇත්තටම විෂය මාලාව හැදුවේ.
රටේ තියෙන සියලුම පෙර පාසල් ටික එකම තැනකට ගේන්න එකම විෂය මාලාවක් ඇතුලේ ක්‍රියාත්මක වෙන්න ඒකට අවශ්‍ය මූලිකම වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරලා තියෙනවා. මේක හැබැයි ක්‍රියාවලියක් නේ. අපිට දවස් දෙකකින් මේක කරන්න බෑ. ටික කාලයක්. හැබැයි මූලික ප්‍රවේශය අපි අරන් තියෙනවා. දැන් මේ නව විෂයමාලා රාමුව තුලින් දරුවන්ට කියන්නේ පෙර පාසල් දරුවන්ට ගෙනෙන අධ්‍යාපන පීඩනය අඩු වෙන්නේ කොහොමද? ඇත්තටම දැන් අධ්‍යාපන පීඩනයක් කිව්වට ගොඩක් පෙර පාසල් වල ඉන්න ගුරුවරයෝ ඩිප්ලෝමාධාරී සමහර කට්ටිය උපාධිධාරීන් පවා ඉන්නවා. ඒතර පූර්ව ළමයි අධ්‍යාපනය සම්බන්ධයෙන් ඒ කට්ටියට හොඳ දැනුමක් තියෙන පිරිසක් ඉන්නවා. හැබැයි සමහර මධ්‍යස්ථානවල අපි දකිනවා ඒවා ඒ සීමාවෙන් ඔබට ගිහිල්ලා අපි පූර්ව ළමයි සංවර්ධනය කියන විෂය ඇතුලේ බලාපොරොත්තු නොවන දේවල් පෙර පාසල් වල ක්‍රියාත්මක වෙන තැන් තියෙනවා. ඒක උදාහරණයක් අපි ගත්තොත් මේ අකුරු ලියන එක සම්බන්ධනේ. අකුරු ලියන එක සම්බන්ධව සමහර පෙර පාසල් වල අකුරු ගන්නවා. හැබැයි ඒක අපි බලාපොරොත්තු වෙන්න පෙර පාසල් ඇතුලේ අපි ඉදේ බලාපොරොත්තු වෙන එක පාසල් අධ්‍යාපනය ඇතුලේ ප්‍රාථමික අධ්‍යාපනය ඇතුලේ බලාපොරොත්තු වෙන දෙයක්. හැබැයි දෙමාපියොත් දැනුවත් නැහැ. හැබැයි දෙමාපියොත් උත්සාහ කරමින් ඉන්නවා පෙර පාසල් ඇතුලේ මේ අකුරු ලියන එක නේද කරගන්න. ඒක ළමයාගේ කුසලතා සංවර්ධනයක් කියලා තමයි හිතන්නේ. හැබැයි ඒකට හේතුවක් තියෙනවා. මේ පෙර පාසල් විෂය මාලාව හැදෙනකොට ඒ වගේ දේවල් සුදුසු නැහැ කියන හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි අපේ මොළේ වර්ධනයත් එක්ක තමයි අපි විෂය මාලාව හදන්න ඕනේ. දරුවා ඉපදෙන මොහොතේ මොළේ 125ක් විතර වර්ධනය වෙලා තියෙනවා. අවුරුදු 5 විතර යනකොට 80ක් විතර දරුවගේ මොළේ වර්ධනය වෙනවා. ඒතකොට එක එක වයස් සීමාවට අදාළව තමයි මොළේ එක එක කොටස් වර්ධනය වෙන්නේ. පෙනීම සම්බන්ධ දේවල් මුලින්ම වර්ධනය වෙලා තියෙනවා නේ. ඊට පස්සේ අපි කියන මේ චාලක හැකියාවන් අපි අතින් පයින් කරන දේවල්. ඒකේ දෘඪ චාලක හැකියාවන් කියලා තියෙනවා. ඊට පස්සේ සියුම් චාලක හැකියාවල් කියලා තියෙනවා. gross motor movements සහ fine motor movements කියනවා. ඒතර gross motor කියන එක මේ දෘಢ චාලක හැකියාවන් ඉස්සෙල්ලා වර්ධනය වෙනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් කාලයක් යනවා අර සියුම් චාලක හැකියාවන් වර්ධනය වෙන්න. ඊට පස්සේ මේ අවකාශයේ තේරුම් ගන්න දරුවට යම් කාලයක් යනවා. ඒක අපි මේ parietal lobe කියන එක අපි පාර්ශ්වික කණ්ඩිකාව කියන එක තමයි සම්බන්ධ වෙන්නේ මේ අවකාශය හඳුනා ගන්න. ඒතරේ අවකාශය හඳුනා ගන්න. අවකාශය හඳුනාගත්තට පස්සේ දරුවට අකුරක් ලියනකොට නම් ඒක අර හැඩතල හරියට නිර්මාණය කරන්න පුළුවන්. ඒතකොට ඒක අවුරුදු 5ක විතර වයසක් ගන්න ඕන දරුවට ඒ හැකියාව ලැබෙන්න. ඒතකොට ඊට ඉස්සෙල්ලා අපි මේ බලෙන් දරුවට උත්සාහ කරොත් මේ අකුරු හදන්න උගන්වන්න. ඒතකොට අර ඒ ක්‍රමවේදය ඇතුලේ හරියටම නේ මොලේ තියෙන අර සංවේදනයත් එක්ක නෙමෙයි වැඩේ වෙන්නේ. අර අපි කියන හින්දා කරනවා. ඊට පස්සේ ඒක පසු කාලිනව බලපාන්න පුළුවන්. ඒකින්ද ඒ වගේ දේවල් කෙරෙන්න හොඳ නැහැ. හැබැයි ඒ වගේ දේවල් කෙරෙන තැනුත් තියෙනවා. ඒ කියන්නේ ඒක සමහරට ආර්ථික වාසි බලාගෙන කරනවා. සමහරට දෙමාපියෝ ඉල්ලන හින්දා ගුරුවරයා දන්නා මේක හොඳ නැහැ කියලා. හැබැයි ඒ කට්ටිය පෙළඹෙනවා ඒක ඇතුලේ නේ ධනවශ්‍ය දේවල් කරන්න. ඊට සමහරට කොන්සර්ට් වගේ කරනකොටනේ අධික පීඩනයක් දෙන අවස්ථා තියෙනවා. සමහර පූර්ව ළමයි සංවර්ධන මධ්‍යස්ථාන තියෙනවා. මේ ගෙදර වැඩක් දෙනවා ගිහිලා ගෙදරිනුත් කරගෙන එන්න කියලානේ. ඔය වගේ ප්‍රශ්න තියෙනවා නැතුව නොමේ. හැබැයි ලොකු තැන්වල නෙමෙයි සමහර තැන්වල තියෙනවා. එතකොට මේ පොදු විෂය මාලා නිර්දේශ අපි ඉදිරිපත් කරලා මේකට අනුගත වෙන්න කියන තැනට මේ ටික නියාමනය වුණාට පස්සේ එතකොට කාටවත් බෑ මේකෙන් පිට වැඩේ කරන්න. ඒතර අපි පළමු අධ්‍යයන විදිහට අපි උත්සාහ කරන්නේ ලංකාවේ ඉන්න සියලුම පෙර පාසල් ගුරුවරයන් ටික එකතු කරලා අපිට එක තැනකට එකතු කරන්න බෑ. දිස්ත්‍රික් වශයෙන් එකතු කරලා ඒ කට්ටිය මේ විෂය මාලා නිර්දේශ සම්බන්ධයෙන් දැනුවත් කරන වැඩසටහනක් ක්‍රියාත්මක කරනවා මේ 2026 අවුරුද්ද ඇතුලේ. එතකොට ඊට පස්සේ අපි යාට සර්ටිෆිකේට් එකක් ප්‍රදානය කරන්න බලාපොරොත්තු වෙනවා. එයා මේ විෂය මාලාව සම්බන්ධයෙන් දැනුවත් කියලා. එතකොට එයා පෙර පාසලක් කරගෙන යනවා නම් කවුරු හරි ගුරුවරියක්. එතකොට එයාට ඒ සර්ටිෆිකේට් එකේ සහතිකයේ තියෙන්න ඕනේ එයා මේ විෂය මාලාව සම්බන්ධයෙන් දැනුවත් වෙලා ඉන්නවා කියලා. එහෙම නැති කෙනෙකුට පෙර පාසලක් පවත්වාගෙන යන්න අපි නේද? හිතලා බලන්න වෙනවා අපි අවසර දෙනවද නැද්ද කියන එක සම්බන්ධයෙන්. ඒතර ওই ක්‍රියාවල ඇතුලේ මම හිතනවා අර පෙර පාසල ඇතුලේ තියෙන ওই ප්‍රශ්න ටික නේ දරුවට මානසික පීඩනයක් ලැබෙන එක පැත්තකින් අනිත් පැත්තෙන් දරුවට සුසුසු දේවල් අධ්‍යාපනය දෙන එක. ඒකට අර ප්‍රාථමික අධ්‍යාපනයට යන්න සුදුසු දරුවෙක් ගොඩනගන්න ඕන වටපිටාව ගොඩනැගී කියලා අපි හිතනවා. දැන් ඔය ඔබතුමා කිව්වාගේ අකුරු ලියන සමහර පෙර පාසල්වල මේ විභාග ඉලක්ක කරලා උගන්වනවා. එතකොට දැන් මේ නව රාමුවත් එක්ක මොන වගේ මාර්ගෝපදේශයන්ද ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්නේ? ඒක තමයි ඉස්සෙල්ලත් අපි කතා කරා වගේ ওই සම්බන්ධයෙන් ඇත්තටම අවශ්‍ය මූලිකම විද්‍යාත්මක කාරණා ටික මේකේ අන්තර්ගත වෙනවා. මේ විෂය නිර්දේශය හදලා තියෙන ඇත්තටම අපි අර ජාත්‍යන්තර ප්‍රමිතින් තියෙනනේ ජාත්‍යන්තර ප්‍රමිතින් වලටත් අදාළව තමයි මේ විෂය නිර්දේශය ගොඩනගලා තියෙන්නේ. ඒතර පෙර පාසල් කියන ශාස්ත්‍රය අපි
ගැනෙන්නේ ජාත්‍යන්තර ප්‍රමිති වලට අනුව ISCED 105 106 කියන කාණ්ඩයට. ඒ කියන්නේ අන්තර්ජාතික ප්‍රමිති වර්ගීකරණයට අදාළ බිඳුව මට්ටම කියන මට්ටම තමයි අපි ගෙනෙන්නේ. අන්න ඒ කියන ජාත්‍යන්තර ප්‍රමිති වලට අදාළව තමයි මේ විෂය මාලාව කොට නැගිලා තියෙන්නේ. ඒතර මේක න්‍යායාත්මක පදනමකුත් තියෙනවා. මේකේ අර ඉතිහාසය ඇතුලේ විවිධ අධ්‍යාපනඥයන් දරුවගේ සංවර්ධනයත් එක්ක ඉදිරිපත් කරපු න්‍යායාත්මක කරුණු පදනම් කරගෙන තමයි මේක ගොඩ නැගිලා තියෙන්නේ. උදාහරණයක් විදිහට අවදි න්‍යාය කියලා එකක් තියෙනවා. ජින් පියාජේ කියන අධ්‍යාපනඥයා විසින් ඊට පස්සේ එරික් එරික්සන් කියන අධ්‍යාපනඥයා මැදිහත් වෙලා හදපු අන්න ඒක ගැන අපි මේකෙදි සලකලා තියෙනවා. ඊට සමාජ සංස්කෘතික න්‍යාය කියන එක ලෙව් විගොට්ස්කි කියන අධ්‍යාපනඥයා ඉදිරිපත් කරපු ඒක සම්බන්ධයෙන් අපි ඒ තියෙන න්‍යායන් මේකට ඇතුළත් කරලා තියෙනවා. ඊට සමාජ ඉගෙනුම් න්‍යාය කියන එක ඇල්බර්ට් බෙන්ඩුරා කියන අධ්‍යාපනඥයා තුමා ඉදිරිපත් කරපු එක. ඊට පස්සේ පරිසර පද්ධති න්‍යාය කියලා තියෙනවා. යූරි කියන විද්‍යාඥයා තව වචනයක් තියෙනවා කියන්න අමාරුයිනේ. යූරි බ්‍රොන්ෆෙන්බ්‍රෙනර් කියන අධ්‍යාපනඥයා. දැන් මේ කියන න්‍යායාත්මක පදනම් සියල්ලම එකතු කරලා අරගෙන ඒ සියලු දේ සාරය අරගෙන තමයි අපේ සංස්කෘතියට ගැලපෙන විදිහට ඒ වටපිටාවට ගැලපෙන විදිහට තමයි මේක ගොඩනගලා තියෙන්නේ. ඒතර මේ තුලින් මම හිතනවා ඇත්තටම මෙවැනි විද්‍යාත්මක පදනම සහිත විෂය මාලාවක් ඉදිරිපත් කරන්න ලැබීමම ඇත්තටම ලොකු වැඩක් ඇත්තට. ඒක අපිට ඒක කරන්න හේතුව තමයි මේ පූර්ණ ළමයි සංවර්ධනය කියන එක අතිශයම වැදගත්. මොකද මේ රටේ අනාගතය තීරණය කරන්නේ. අනාගත සමාජයේ වර්ණය තීරණය කරන්නේ. ඒකේ හැඩය තීරණය කරන්නේ මේ පූර්ණ ළමයි සංවර්ධනයත් එක්ක. ඒත් අද මේ සමාජයේ තියෙන ගැටලු ටික අපි බලපුවම අපිට හිතෙනවා නේද අපි පූර්ණ ළමයි සංවර්ධනය ගොඩක් අයගේ මේ හරියට සිද්ධ වෙලා නැහැ වගේනේ. එහෙම ප්‍රශ්න ටිකකුත් දැනෙනවා. නේ. ඒතර මේ පොත දැම්මම මේ කවරේ පෙන්නපුවම සමහරට මේකෙත් අර පාට ටික බලලා මේක දී දුන්නේ පාට වගේ කියලා කියන්නත් පුළුවන් සමහර කට්ටිය. ඒකට වෙන කතාවක් කියන්නත් පුළුවන් නේ. එහෙම තිබුණා නේද පහුගිය දවස්වල. මම දැක්කා පොතක පෙන්නලා මේ දී දුන්නේ පාට තමයි මේකට දාලා තියෙන්නේ. ඒක අර මම ඒ වචන කියන්න කැමතිත් නැහැ. එහෙම දෙයක් ගම්ම්‍ය වෙනවා වගේ. අන්න ඒ වගේ මට හිතෙන්නේ ඒ වර පූර්ණ ළමයි සංවර්ධනයේ තියෙන අවුල් තමයි තියෙන්නේ. ඒකින්ද අපිට මේ රට අලුත් තැනකට ඔසවා තබන්න අපි මැදිහත් වෙන්නේ. අපි මේ සමාජය වෙනස් කරන්න සමාජය හොඳ තැනකට ඔසවා තබන්න. එතකොට අපි ඒක පටන් ගන්න ඕනේ මේ පූර්ණ ළමයි සංවර්ධන ඉඳලා. ඊට පස්සේ පූර්ණ ළමයි සංවර්ධනය සහ ප්‍රාථමික අධ්‍යාපනය ඇතුළේ තියෙන ગેප් එකක් දැන් අපිට දැන් පොඩි නේද? ඒ ગેප් එක අපි අයින් කරන්න ඕනේ. කෙලින්ම අතනින් පස්සේ අතනට යන පාලම ගොඩ නැගෙන්න ඕන. ඒකත් මේ අධ්‍යාපන වැඩේ ඇතුළේ සිද්ධ වෙනවා. නේද? අපි එක වසරේ කරන එක පූර්ණ ළමයි කරන්න ඕනේ නෑනේ නේද? ඒක කරන්න ඕනේ එක වසරේදී. ඒකට ඒ ગેප් එකත් ෆිල් වෙනවා. ඒකට මම හිතන ලොකු වැඩක් මේක. මේක ඇතුලේ අපි හිතනවා අපේ පූර්ණ ළමයි අධ්‍යාපනය කියන එක ප්‍රශස්ත මට්ටමට අරගෙන යන්න හැකියාව ලැබෙයි කියලා. දැන් මේ විෂයමාලා රාමුව එක්ක ගුරුවරයා කියන කෙනාගේ භූමිකාව වෙනස් වෙනවා. ඒ වෙනුවෙන් අමාත්‍යාංශය අරන් තියෙන පියවර මොනවාද? ඇත්තටම මේකේ ප්‍රධානම කෙනෙක් තමයි ගුරුවරිය කියන එක. ඉතින් මෙතනට එන්න අවුරුදු 3ක විතර දරුවෙක් නෙන්නේ. ඒතර මවගේ සෙනෙහස අවශ්‍ය කරන, පවුලේ රැකවරණය අවශ්‍ය කරන, ආදරය මේ සියල්ලම අවශ්‍ය කරන දරුවෙක් ඉන්නේ. ඒතර ගුරුවරියගේ තියෙන විෂයමාලා සම්බන්ධ දැනුම විතරක් නෙමෙයි. සහකම්පනේ ආදරය මේ සියලු දේවල් නේ. සියලුම හැඟීම් දැනීම් දරුවා වෙනුවෙන් කොහොමද මැදිහත් වෙන්නේ කියන කාරණා සියල්ලම අතිශයම වැදගත්. ඒතර ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම හොඳම පුහුණුවක් ගුරුවරයන්ට ලැබෙන්න ඕන. ඒතර අපි අමාත්‍යාංශය ගත්තට පස්සේ අපි බැලුවා ඇත්තටම මේ ගුරුවරයන්ගේ තියෙන මේ අධ්‍යාපන මට්ටම් මොන වගේද කියන එක. ඒතර අපි දැකපු දේ තමයි අපේ රටේ තියෙනවා ඩිප්ලෝමා ප්‍රදානය කරන ආයතන විශාල ප්‍රමාණයක්. මම හිතන්නේ 100කට වැඩි ප්‍රමාණයක් තියෙනවා පෙර පාසල් ගුරුවරයන්ට ඩිප්ලෝමා ආයතන දෙන ඒ ඩිප්ලෝමා ආයතන. සමහර ඒවා තියෙනවා ඔන්ලයින් තමයි දෙන්නේ ඩිප්ලෝමා එක. පෙර පාසල් ගුරුවරයෙකුට ඔන්ලයින් දෙනවා සමහරලාට ඩිප්ලෝමා එකක් නේ. මේක කොච්චර ප්‍රායෝගික විෂයක්ද? කොච්චර අත්දැකීම් ලබන්න ඕන නේද? න්‍යායාත්මක කරුණු වගේම ප්‍රායෝගික කොච්චර ඒ සම්බන්ධ පුහුණුවක් ලැබෙන්න ඕන විෂයක්ද? හැබැයි අර තිබුණ ප්‍රමිතිය සම්බන්ධ ගැටලුවක් තිබුණා. ඒකෙන්ද අපි ඉස්සෙල්ලාම අපි මුල්ලමාවිය ලේකම් කාර්යාලය විදිහට අපි අමාත්‍යංශ සම්බන්ධ අපි කාල සීමාවක් දුන්නා මේ රටේ තියෙන සියලුම ඩිප්ලෝමා ප්‍රදානය කරන ආයතන, පෙර පාසල් ගුරුවරන් පුහුණු කරන ආයතන සියල්ලම ලියාපදිංචි කරන්න අවස්ථාවක් දුන්නා. එතකොට ඒ කට්ටිය ලියාපදිංචි වුණා. ඊට පස්සේ දැන් අපි යන ක්‍රියාවලියක් අපි අධ්‍යාපන අමාත්‍යාංශයේ කණ්ඩායමකුත් අපිත් එකතු වෙලා කරන්නේ. නියාමන ක්‍රියාවලිය දැන් යනවා. ඒතකොට පෙර පාසල් ඔක්කොටම අපි ටීම් එකක් ගිහිල්ලා පෙර පාසල් මේ
ඩිප්ලෝමා ආයතන වලට ගිහිල්ලා ඉතින් බලලා ඒ වගේ තියෙන අඩුපාඩු පෙන්ලා දීලා ඒ කට්ටිය විෂය නිර්දේශ මොකක්ද කියන එක සම්බන්ධ විපරම් කරලා තමයි ඒ කට්ටියට රෙජිස්ට්‍රේෂන් දෙන්නේ. ඒ කට්ටියට අනුමැතියක් දෙන්නේ ඒවා පවත්වාගෙන යන්න. ඊට පස්සේ අපි උත්සාහ කරමින් ඉන්නවා ඒ සියලුම ඩිප්ලෝමා ආයතන වලට එකම විෂය නිර්දේශයක් හඳුන්ලා දෙන්න. ඒකත් කරන්න ඕන. මොකද එක එක තැන් වල විවිධ විෂය නිර්දේශ ගැලපෙන්නේ නැහැ. පළාත් අනුව විවිධ ඒවා. ඒකෙන්ද එක එක තැනකට ගන්න ඕනේ. ඒකට පොදු විෂය නිර්දේශයක් ගුරුවරයන් පුහුණු කරන ඩිප්ලෝමා ආයතනටත් ලබා දෙන්න ඕන. ඒතර ඒ ඩිප්ලෝමා ආයතන ඇතුලේ ක්‍රියාවලිය ඇතුලේ අර ඔබ කියපු කාරණා ඒ ගුරුවරයෙකුගේ තියෙන න්‍යායාත්මක සහ අධ්‍යාපන දැනුමට අමතරව දරුවෙක් කොහොමද කටයුතු කරන්නේ? කොහොමද දරුවට ආදරය දෙන්නේ? රැකවරණය කොහොමද දෙන්නේ? දරුවට දෙවනි මවක් විදිහට කොහොමද ඒකට මැදිහත් වෙන්නේ කියන කාරණා සම්බන්ධනොත් ඒ විෂය මාලාව ඇතුළට ඇතුළත් වෙනවා. ප්‍රායෝගික පුහුණුව ලැබෙනවා. අන්න එවැනි තැනකට ඒ සියලුම ඩිප්ලෝමා ආයතන අරගෙන යන්න අපි වැඩසටහනකුත් ක්‍රියාත්මක වෙනවා. දැන් ඔබතුමා කියන විදිහට රට පුරා එකම විෂය මාලාවක් ක්‍රියාත්මක වෙනවා. එතකොට නාගරික සහ ග්‍රාමීය දරුවන් අතර මේ තියෙන අසමානතාව මේ විෂය මාලාවත් එක්ක නැති වෙයිද? විෂය මාලාව ඇතුලේ විතරක් අපිට ඒක නැති කරන්න බෑ. හැබැයි අපිට යම් ප්‍රවේශයක් ගන්න වෙනවනේ ඉස්සෙල්ලම නේද? එතකොට ඒක තමයි මේ ප්‍රවේශය අරන් තියෙන්නේ. මම ඉස්සෙල්ලා කිව්වාගේ අපේ රටේ පෙර පාසල් වල විතරක් නෙමෙයි. ජාතික පාසල් පද්ධතිය ගත්තත් ලොකු විෂමතාවයක් තියෙනවානේ. දැන් තියෙනවා ජනප්‍රිය පාසල් සහ ජනප්‍රිය නොවන පාසල් කියලා තියෙනවා. නේද? එහෙමම තියෙනවානේ. ඊට පස්සේ සමහර පාසල් තියෙනවා ළමයි ඉන්නවා 50ක් විතර, සමහර ඒවා තියෙනවා 100ක් විතර. මම දන්න පාසලක් තියෙනවා ගුරුවරු 6 දෙනෙක් ඉන්නවා ළමයි 12යි. ගුරුවරු 6යි ළමයි 12යි. ඒතකොට ළමයි 12කට මොකක්ද කරන්න පුළුවන් ක්‍රියාකාරකම් පාසල ඇතුලේ? එක පන්තියක ළමයි දෙන්නෙක් විතර ඉන්න දෙන්නෙක් 3 දෙනෙක් ඉන්නේ. සංස්කෘතික උත්සවයක් කරන්න බෑ. ක්‍රීඩා උත්සවයක් කරන්න බෑ. බෑනේ ළමයි 12යි මොනවද කරන්නේ? දෙපැත්තට බෙදලා නේද මොකක් හරි පොඩි ක්‍රීඩාවක් කරන්න පුළුවන් එච්චරයි. ඒතර ඒ සියල්ලම අදාළ වෙනවනේ අධ්‍යාපනයට ඔය කියන්නේ. විෂය ටික විතරක් නෙමෙයිනේ. ක්‍රියාකාරකම් නේද සෞඛ්‍ය පැත්තට සම්බන්ධ දේවල් ඊට පස්සේ කලාත්මක දේවල් නේද සංස්කෘතික දේවල් ඔය සියල්ලම පාසලක් ඇතුලේ බලාපොරොත්තු වෙනවා. ඒතර එවැනි විෂමතාවය පාසල් පද්ධතිය ඇතුලේ තියෙනවා. ඒතර රජයක් විදිහට අපි ප්‍රතිපත්තිය තමයි සියලුම දරුවන්ට සමාන ප්‍රවේශයක් සහිත හොඳම මට්ටමේ අධ්‍යාපනයක් සහිත ඒ පද්ධතියක් ගොඩනගන එක. ඒක තමයි අපේ ඉලක්කය. එතකොට තමයි අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඇතුලේ අපි දැන් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වල විෂයමාලා සම්බන්ධන කතිකාවත ගොඩක් යන්නේ. හැබැයි මේකේ කුළුණු පහක් මේකේ සම්බන්ධ වෙනවා. එකක් මානව සම්පත සංවර්ධනය කරන එක, මානව සම්පත ගොඩනගන එක. ඊට පස්සේ භෞතික සම්පත් ටික ලබා දෙන එක නේ පාසල් පද්ධතියේ තියෙන විෂමතාවල ටික අඩු කරන එක. ඊට පස්සේ දෙමව්පියන් සහ සමාජය දැනුවත් කරන එක ඊළඟකාරණේ. ඊට පස්සේ රිවිව් කරන එක මේ අධ්‍යාපන ක්‍රියාවලිය යනකොට පසුවිපරමක් කරන එකත් අනිවාර්යෙන් කරන්න ඕනේ. අලුතෙන් දෙයක් අපි සමාජයට දුන්නාම යම් පද්ධතියකට ඇතුල් කරපුවාම ඒකේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒ ගැටලු අපි අඳුනගෙන ඒවට උත්තර හොයන්නත් වෙනවා. ඊට පස්සේ පස්වෙනි එක තමයි විෂය මාලාව වෙනස්කම් කරන එක. ඒකට කාරණා පහක් යට තමයි අධ්‍යාපන ප්‍රතිසංස්කරණය යන්නේ. ඒතර ඒ සියල්ලම පෙර පාසලටත් අනිත් පැත්තෙන් අදාළ වෙනවා. එහෙම වුණොත් විතරයි අපිට පෙර පාසල්වල තියෙන ඔබ කියපු නාගරික සහ ග්‍රාමීය පැතිවල තියෙන ප්‍රශ්න ටික විසඳන්න වෙන්නේ. ඊට පස්සේ දැන් අපි දන්නවා ප්‍රජා ශාලාවල පවත්වන පෙර පාසලුත් තියෙනවා. ඊට පස්සේ පන්සල් වල වගේනේ ආගමික සංස්ථාවල කරන ඒවා තියෙනවා. පෞද්ගලික තැන් වල විවිධ මට්ටම් වල පෙර පාසල් තියෙනවා. සමහර තැන් වල අවශ්‍ය ඉඩකඩ ප්‍රමාණය මදි. අපි සනීපාරක්ෂක පහසුකම් මදි නේ. ඔය වගේ ප්‍රශ්න තියෙනවා. මේ පද්ධතියම අපි එක තැනකට ගන්න එක සම්බන්ධයෙන් අපිට ටික කාලයක් යාවි. හැබැයි අපි ඒක කරගන්න අවශ්‍ය දෙයක්, කරන්න ඕන දෙයක්. ඒකට මූලික ප්‍රවේශයක් විදිහට තමයි අපි විෂය මාලාව අපි එක තැනකට ගන්න එක. ඊට පස්සේ ගුරුවරයන්ගේ ඩිප්ලෝමා ආයතන ටික එකම තැනකට ගන්න එක. එකම විෂය නිර්දේශයට ගන්න කාරණා ටික අපි කරගෙන යන්නේ. හැබැයි ඉදිරියේදී අපි ඔබ කියන තැනට අපි යන්න ඒ උත්සාහය තියෙනවා. මම ඉස්සෙල්ලා පෙන්නපු ජාතික මුල් ළමා අධ්‍යාපන විෂය මාලාවට ඉස්සෙල්ලා අපි National Policy on Preschool Education කියන මේ ජාතික පෙර පාසල් අධ්‍යාපන ප්‍රතිපත්තිය අපි ඉදිරිපත් කරලා තියෙනවා. මේ ප්‍රතිපත්තිය ඇතුළේ අපි ස්ට්‍රැටජිස් 6ක් ප්‍රවේශයන් 6ක් කාරණා 6ක් ගැන අපි කතා කරලා තියෙනවා. පෙර පාසල් ශාස්ත්‍රය ගොඩනගන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. පළවෙනි මම මේ 6ක් තියෙන 6ක් චුට්ටක් පැහැදිලි කරොත් හොඳයි කියලා මට හිතෙනවා. පළවෙනි එක තමයි සමාන ප්‍රවේශය. කියන්නේ equitable access to preschool education. ඒ කියන්නේ දරුවගේ තියෙන ආර්ථික වෙනස්කම්, සමාජීය වෙනස්කම්,
ඔය සියල්ලම නොසලකා සියලුම දරුවන්ට කොහේ හිටියත් නේද? රටේ කොතන හිටියත් මොන ප්‍රශ්න තිබුණත් සමාන ප්‍රවේශයක් තියෙන පෙර පාසල් පද්ධතියක් ගොඩනගන එක පළවෙනි එක. ඊට පස්සේ high quality preschool education. උසස් තත්ත්වයේ සහිත පූර්ව ළමයි සංවර්ධන අධ්‍යාපන ආයතන ප්‍රමාණයක් ගොඩනගන එක. එක තමයි මේ ජාතික මුල් ළමයි අධ්‍යාපන විෂය මාලාව. ඒතර ඒක ඇතුලේ ඒකේ ප්‍රමිතිගතකරණයක් වෙනවනේ. එකම ප්‍රමිතියකට ගෙනනවා. දෙවෙනි එකේ. ඊට පස්සේ professional development and workforce standard of preschool teachers. ඒ කියන්නේ වෘත්තීය ප්‍රමිතිකරණය සහ සංවර්ධනයේ ගුරුවරියන්ගේ. ඒක තමයි අපි ඩිප්ලෝමා ආයතන ටික නියාමනය කරන එක නේද? ඒ සියල්ලත් එක්ක අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ තුන්වෙනි එක. ඊට පස්සේ හතරවෙනි එක තමයි parents, families, health sector and community engagement. මේක බහුවාංශික සහභාගීත්වය සහිත ශේෂ්ත්‍රයක් නේ. පෙර පාසලේ දරුවා ඉන්න පැය කීපයි ඉතුරු කාලේ ඉන්න ගෙදරනේ. ඒතර ගෙදර දෙමාපියන්ගේ උදව්වක් තියෙනවනේ පූර්ව ළමයි සංවර්ධනයට. සමාජයේ උදව්වක් තියෙනවා. ඒතර ඒ සියලු මංශ මේකට සහභාගී කරගන්න එක. ඊළඟ පස්වෙනි එක තමයි data research, evaluation and documentation. අපේ රටේ මොකුත් නැහැ. දත්ත තොරතුරු පරිශීලනනේ. මේ සම්බන්ධව මේක අතිශය වැදගත් විෂයක් නේ. ඒ සම්බන්ධ අපිට එහෙම ගන්න තැන නැහැ. ඒ වගේ පද්ධතියක් අපිට අවශ්‍යයි. දත්ත පද්ධතියක් අවශ්‍යයි. ඒත් එක පරිශීලන අවශ්‍යයි. ලෝකේ තියෙන දැනුමත් එකතු කරලා අපේ රටට ඒවා ටික කොහොමද නේද ඇප්ලයි කරන්නේ? ඒ සම්බන්ධ සාකච්ඡාවක් සහ ඒ සම්බන්ධ තොරතුරු ලබා ගන්න මධ්‍යස්ථානයක් නේද? තැනක්. ඊට පස්සේ ඒ සම්බන්ධ කාරණා හොයන්න තැනක් මේ සියල්ලම අවශ්‍යයි. දැන් මේකට අවශ්‍ය වටපිටාව හදන එක පස්වෙනි එක. ඊට පස්සේ හයවෙනි කාරණේ governance and financing. මම හිතන්නේ මේක තමයි සම්බන්ධන ඔබ කියපු කතාවට. ඒතකොට අපිට රජයේ විදියට වගේ කීමක් ගන්න ඕන මේ පෙර පාසල් පද්ධති තියෙන අර භෞතික වෙනස්කම් ටික භෞතික සම්පත් වල විෂමතාවල් ටික මැදිහත් වීමක් ඇතුළේ රාජ්‍ය මැදිහත් වීමක් ඇතුළේ යම් මට්ටමකට ප්‍රමිතිකරණයක් කරන එක. ඒතකොට පළාත් පාලන ආයතන වලටත් වගකීමක් හැදෙයි. ප්‍රාදේශ සභා සහ නගර සභාවට ඒ කට්ටියටත් මේකට මැදිහත් වෙන්න පුළුවන්. ඊට පස්සේ අධ්‍යාපන අමාත්‍යාංශ සහ කාන්තාස් නමකටයුතු අමාත්‍යාංශයත් විදිහට ඉදිරියේදී පෙර පාසල් එක පෞද්ගලික වුණත් ප්‍රජාශාලාවක තිබුණත් කොතනක තිබුණත් ඒක අපිට නොසලකා හරින්න මේක පොදු වැඩක් විදිහට මේක රජයේ වගකීමක් විදිහට සලකලා මේ පද්ධතියේ තියෙන අඩුලුහුණුකම් ටික අපි සපුරලා මේ පද්ධතිය එකම තැනකටනේ ගැලපෙන තැනකට සුදුසු තැනකට ප්‍රමිතිගත කරන එකට අපි ගේන්න වැඩ පිළිවෙලක් ඉදිරියේදී ක්‍රියාත්මක කරන්න උත්සාහ කරනවා. හැබැයි අපිට මේ අවුරුද්දේ සහ ලබන අවුරුද්දේ වෙනකොට මේව කරන්න බැරි අපිට මුදල් ප්‍රමාණිකුත් තෝරන එහෙම මැදිහත් වීමක් කරන්න. ඒතර ප්‍රතිපත්තියක් විදිහට රජයක් විදිහට අපි මේ වැඩේ පිළිඅරන් තියෙනවා. මේ කාරණා 6 ඇතුලේ අපි පිටපාසල් පද්ධතියට අවශ්‍ය ප්‍රතිපාදන වෙන් කරමින් ඒ වගේ තියෙන භෞතික සම්පත් ටික යම් ප්‍රශස්ත මට්ටමකට ගන්න එකට රජයක් විදිහට මැදිහත් වීම කියන එක ප්‍රතිපත්තියක් විදිහට අපි ඒක පිළිඅරන් තියෙනවා. හැබැයි ඉදිරියේදී අපි උත්සාහ කරන විවිධ අපිට ආයතනක් තියෙනවා. සමහර යුනිසෙෆ් වගේ ආයතනනේ උදව් කරනවා. ඒ වගේ විවිධ ජාත්‍යන්තර වශයෙන් අපිට උදව් කරන ආයතන තියෙනවා. පෞද්ගලික ආයතන තියෙනවා. සමහර කට්ටිය උදව් කරන තේ කට්ටිය සමහර අය දැන් මේ ඩිසාස්ටර් එක වෙලාවෙත් පෙර පාසල වලට සෑහෙන ඩැමේජ් එකක් වෙලා තියෙනවා. ඒවට උදව් කරන්නත් උදව් වෙන කට්ටිය නැති මේ සීල දන එකතු කරලා මේ පෙර පාසල් පද්ධතිය ඔබ කියපු නේද අර ප්‍රමිතිගත කරන්නේ නාගරික හෝ ග්‍රාමීය නැත්නම් සමාජ මට්ටම් ඊට පස්සේ වතු ආශ්‍රිතවත් ප්‍රශ්න තියෙනනේ. මේ මට්ටම් නොසලකා රටේම එකම තැනකට ගන්න අපි අවශ්‍ය මූලික ප්‍රතිපත්තිම කාරණා ටික අපි එකකතාවේ පාල කරලා තියෙනවා. අපි ඒකට වැඩසටහනක් හදලා තියෙනවා. දැන් වර්තමානයේ වෙනකොට තියෙන්නේ විභාග කේන්ද්‍ර කරගත්ත අධ්‍යාපන ක්‍රමයක්. එතකොට මව්පියන් උනත් කැමති දරුවෝ ඉක්මනට අකුරු ලියනවට, ඉලක්කම් ඉගෙන ගන්නවට, ගණන් හදනවට ඔය වගේ දේවල් වලට. එතකොට දැන් මේ නව විෂයමාලා රාමුව කොහොමද මව්පියන්ට පැහැදිලි කරන්නේ? ඔව් දැන් මේ කාර්යයට දාලා පෙර පාසල් විෂයට අදාළව විතරක් නෙමෙයි අනිකුත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණත් රටේ සිද්ධ වෙමින් යනවා. අපි එක වසර සහ ඒ වසර අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට ප්‍රවේශයක් අරන් තියෙනවා. සමහරට ඔබේ මොඩියුල් එහෙම දැක්කනම් අතට මේක මා කියන අපිට හිතා ගන්න බැරි විදිහට රටට අවශ්‍ය කරන සහ අපි ලෝකෙත් එක්ක එකතැන හිට ගන්න පුළුවන් තැනට අපි අධ්‍යාපනය ප්‍රමිතිගත කරන්නක් තමයි එතන වෙන්නේ. ඒතර අවුරුදු ගානක් තිස්සේ අපේ රටේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කියලා චූටි දේවල් කරලා තියෙනවා. හැබැයි ප්‍රශස්ත විදිහට මේ ලෝකයේ අලුතෙන් දියුණු වෙච්ච වේගෙන් සහ ලෝකයේ ශ්‍රම ඉල්ලුමට ගැලපෙන විදිහට අපේ මානව සම්පත ගොඩනගන්නනේ. එවැනි මැදිහත් වීමක් අධ්‍යාපනය ඇතුලේ වෙලා තිබුණේ නැහැ. ඒකේ ඕනතරම් අපිට පේන ප්‍රායෝගික දේවල්. සමහර උපාධි අපේ ගත්ත කට්ටිය ඉන්නවා ජොබ් එකක් හොයාගන්න බෑ. මොකද ඒක ඇත්තටම ඒ උපාධි වලට නේද සමහරට ජොබ් මාකට් එකේ ගැලපෙන ජොබ් එකක් නැහැ. එතකොට එළියට ආවට පස්සේ
උපාධි සහතිකයේ තියෙනවා. ගත්තට හැබැයි ගැළපෙන රැකියාවක් නැහැ එක පැත්තකින්. අනිත් පැත්තෙන් අපේ විභාග ක්‍රමය තුළ ඔබ කියපු පටන් ගන්න ශිෂ්‍යත්වෙන්නේ නේද? අවුරුදු 5න්. ඊට පස්සේ O level වලට එනවා. O level වලින් කට්ටියක් හලලා ගෙදර යවනවා. ඊට පස්සේ ඒ ෆිල්ටර් වෙච්ච කට්ටිය ටික A level දක්වා එනවා. ඒ වලින් හරිම සීමිත ප්‍රමාණයක් තමයි විශ්වවිද්‍යාල ප්‍රවේශ ලබන. ඊටු ටික හලලා ගෙදර යවනවා. ඊට පස්සේ ඒ කට්ටියට කරන්න දෙයක් නැහැ. ඒ කට්ටියම හොය විවිධ නේද ටෙක්නිකල් කෝස් හරි මොනවා හරි ඊට පස්සේ කම්පියුටර් කෝස් තරවද මේවද හොය කට්ටිය මේවට යනවා. බැරි කට්ටිය ටික ත්‍රිවිල් ටිකක් එලවනවා නේ. ඔහොමනේ මේක යන්නේ. ඒතර ඕක නෙමෙයි අධ්‍යාපනයක වෙන්න ඕනේ. ඒතර මේ අවුරුදු 13ක් අධ්‍යාපනය ලැබලා එතනින් එළියට එන දරුවෙකුට මොකක් හරි හැකියාවක් වෘත්තීය සුදුසුකමක් මොකක් හරි තියෙන්න එපා ඒ කට්ටියට අවස්ථාවක් ලැබෙන්න. අන්න ඒක තමයි මේ අධ්‍යාපනය ඇතුලේ අපි බලාපොරොත්තු වෙන්නේ. ඒතර අඩුම තරමේ NVQ4 level එකේවත් නේ දරුවෙක්ව මේ 13 වසරක පූර්ණ අධ්‍යාපනය තුලේ එළියට දෙන්න තමයි උත්සාහ කරන්නේ. ඒතර එතනින් එහාට යන්න නම් පුළුවන් එළියට ගිහිල්ලා NVQ 5, 6, 7 කියන උපාධි ලෙවල් එකනේ. ওই ලෙවල් එකට උනත් එළියට ගිහිල්ලා තව ඉගෙන ගන්න ඕනේ ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළට වෘත්ති අධ්‍යාපනය කියන අනිවාර්යයෙන්ම ගේන්න ඕන. මොකද 9 වසර වගේ අපි උත්සාහ කරමින් ඉන්න අපි සාකච්ඡා කරලා තියෙන්නේ 9 වසර වගේ දරුවගේ විභවතාවය අඳුනා ගන්නට විභාගයක් තියෙනවා. ඒතර එයාට එතනින් අඳුනා ගන්න පුළුවන් මම ශාස්ත්‍රීය පැත්තෙන් අධ්‍යාපන ලැබෙමින් දිගටම යනවාද. එයාට එයාගේ හැකියාවල් වෙනස් නම් එයාට තියෙන එක මම කාර්මික ශිල්පියෙක් වෙනවා කියලා. ඒතර එයා තියෙන කරනවා 9 වසරේදී මම අර පැත්තෙන් දිගට යන්න මම කාර්මික ශිල්පියෙක් වෙන්න ඉගෙන ගන්න වෘත්තීය පැත්තෙන්. එහෙමත් ඕන රටටනේ. ඔක්කොටම ඉංජිනේරු වෙන්නත් බෑ, ඔක්කොටම වෛද්‍යවරු වෙන්නත් බෑ. එහෙම බෑනේ. එතකොට බෙහෙත් ගන්න කවුරුවත් නැතුව යනවනේ. ඔක්කොම වෛද්‍යවරු. ඒකින්ද ඒ සියලු දෙනා අවශ්‍යයි. හැබැයි ඒ කට්ටියට වෘත්තීය මට්ටමකුත් අවශ්‍යයි නේ. ඒක වෘත්තීය සර්ටිෆිකේට් එකක් ඒක ලෝකෙ පිළිගත්ත සහතිකයකුත් එක්ක තැන හැදෙන්න ඕන. ඒතර මේ රටේ ජොබ් නැත්තම් යාට වෙන රටකට යන්නත් පුළුවන් නේ. ඕන තරම් වේකන්සි තියෙන ඒ වගේ වෘත්තීන් වලට. ඒතර ඒ සර්ටිෆිකේට් NVQ4 level ඒතර එකක් එක්ක ඊට පස්සේ තව ටිකක් වෘත්ති අධ්‍යාපනය හැරුවොත් එයාට වෙන රටකට යන්න හරි පුළුවන්. ඒතර ඒක තමයි අධ්‍යාපනය ඇතුලේ වෙන්න ඕන වෙනස්කම්. ඉතින් අන්න ඒකට අවශ්‍ය වටපිටාව තමයි ඔය ගොඩනැගෙමින් තියෙන්නේ. තාක්ෂණය වගේ අලුත් විෂයන්, මූල්‍ය සාක්ෂරතාවනේ. ඊට පස්සේ අපේ ඉන්ටර්නෙට් සම්බන්ධ සමහර කට්ටිය තාම දන්නේවත් නැති කට්ටිය ඉන්නවනේ. ඒවට අවශ්‍ය පහසුකම් නැති. ඒ පහසුකම් ටිකක් දීලා මේ අධ්‍යාපන පද්ධතිය ගොඩනගන එක තමයි මේ ක්‍රියාවලිය ඇතුලේ වෙන්නේ. ඒතර විභාග පාදක අර තරඟකාරී අතිශයින් තරඟකාරී අනිත් එක පරයාගෙන මම කොහොම හරි පාස් වෙනවා කියන එකනේ. ඒකනේ අපි තියන්නේ. ඒක ඇතුලේ ඇත්තටම අර සමාජයක තියෙන සහයෝගීතාව, සහෝදරත්වය, සහකම්පණයනේ. මේ වගේ හැඟීම් පවා පළුදු වෙලා තියෙන්නේ. එකට යාළුවෝ දෙන්න එකට පාඩම් කරත් උත්සාහ කරන්නේ යාළුවට වඩා මම කොහොම හරි කීයක් හරි ටිකක් ගන්න. ඕකනේ තියෙන්නේ. ඒක තමයි මේ සිස්ටම් එක ඇතුලේ එහෙම තමයි තරගය සියලු දෙට තරගය. ඒ කියන්නේ මේ සමාජයක් වෙනස් වෙන්න නම් සමාජයක් ගොඩනගෙන්න නම් එකිනෙකාගේ හැඟීම් තේරුම් ගන්න එක එකිනෙකාට ගෞරව කරන එකනේ. අර සහෝදරත්වයෙන් මේකට මැදිහත් වීමක් අපි හැදෙන්න ඕනේ. ඒකට මම හිතනවා විභාග පාදක ක්‍රමයක් යම් බලපෑමක් වෙලා තියෙනවා. ඒතර මොඩියුල් සිස්ටම් එක ඇතුලේ වෙන්නේ යාට මොඩියුල් එකක් සම්පූර්ණ කරමාට ලකුණක් ලැබෙනවා. සමාජය දැනුවත් කිරීමනේ. ඒක ටිකක් මදි වගේ මටත් දැනෙනවා. ඒක ටිකක් මීට වඩා ඇත්තටම කරන්න ඕන දෙයක්. ඒ සම්බන්ධ සමාජ කතිකාවතක් ගොඩනගෙන්න ඕන. නේ. ජනතාවගේ අදහස් ගන්න ඕන. එයාලා මේක දැනුවත් කරන්න ඕන. සමහර දේවල් රූපවාහිනී කවුරු හරි කෙනෙක් කියන දේශපාලඥයෙක් කියන එකක් අල්ලගෙන ඊට පස්සේ ගිහිලා පොලුත් ගහනවා නේද? එයා දන්නෙත් නැහැ මොඩියුල් වල තියෙන මොනවද කියලා හොත් දන්නෙත් නැහැ. එහෙම තියෙන්නේ. ඒක හේතුව තමයි දැනුවත් බව අඩුකමනේ. ඒකින්ද මීට වඩා ටිකක් අපි ඒක තමයි අපි ඇත්තටම පොඩි ගැටලුවක් මතුවෙච්ච වෙලා වුණත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ටිකක් අපි පස්සට තියලා මොකද මේ දරුවෝ සියලු දෙනාම රටේ දරුවෝනේ. දෙමාපියෝගේ තමයි. හැබැයි අපි හිතන්නේ දරුවෝ කියන්නේ අපේ රටේ සම්පතක්. ඒතර මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණත් එක්ක කවුරු හරි දරුවෙක් පාසලට එනවනම් යම් චකිතකින් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ සහිත සම්බන්ධ චකිතයක් සහිත මොකද ගෙදර අම්මා මේක ෂුවර් නෑ අම්මා පොලුත් ගහලා ඉන්නේ ගිහිල්ලා මේකට බංග වේවා කියලා. ඒතකොට දරුවටත් ඒකේ එනවනේ බලපෑම. ඒතකොට දරුවා පාසලට එන්නේ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ගැන හොඳම අවබෝධයක් සහ විශ්වාසයකින් නෙමෙයි. ඒතකොට ඒ දරුවට බලපෑමක් වෙන්න පුළුවන්. ඒකින්ද මේ දරුවෝ රටේ දරුවෝ ඒකින්ද අපි කිසිම දරුවෙක් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඇතුලේ චකිතයක් සහිතව ඒකට මැදිහත් වෙන එකට අපි කැමති නෑ රජයක් විදිහට. ඒකින්ද තමයි පොඩ්ඩක් පස්සට තිබ්බේ සම්පූර්ණ විශ්වාසය සහිතව ඒ තහවුරු ඇතුව තමයි මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ පටන් ගන්න ඕනේ. ඒකදී මම හිතනවා ජනතාව දැනුවත් කිරීම, දෙමව්පියන් දැනුවත් කිරීම කියන එක විශේෂයෙන් වැදගත්. මාධ්‍ය ආයතන වලටත් ඒ වෙනුවෙන් මැදිහත් වීමක් කරන්න වෙනවා අනිවාර්යයෙන්ම.
හැබැයි මාධ්‍ය සමහර මාධ්‍යයේ භූමිකාව කරනවද වෙන එකක්ද කරන්න කියලාත් අපිට හිතෙනවනේ සමහර දේවල්. මේක මෙච්චර ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ මේ මාධ්‍ය සහ විපක්ෂයේ මැදිහත් වීම මේ විදිහට සිද්ධ වුනේ නැත්තම්. ඒක අලුතෙන් ලොකු තැනකට මේක අරගෙන ගියානේ. ඉතින් මම හිතනවා ඔබ කියපු කාරණේ අනිවාර්යයෙන් වැදගත්. ජනතාව සහ දෙමව්පියන් මේ විෂයමාලා සංවර්ධනය සම්බන්ධයෙන් මේ වෙනස්කම් සම්බන්ධයෙන් ඒක වැදගත් සම්බන්ධයෙන් දැනුවත් කිරීම. ඒක ගැනත් අපි ඇත්තටම සලකා බලලා තියෙනවා. දැනටත් අපි සම්මන්ත්‍රණ වැඩසටහනකුත් ක්‍රියාත්මක කරන රජයේ විදිහට දිස්ත්‍රික්ක වශයෙන් අපි ප්‍රාමාණික දැනුමක් සහිත විද්වතුන් සම්බන්ධ කරගෙන මේ වැඩසටහනත් ක්‍රියාත්මක වෙනවා. දැන් පෙර පාසල තුල දඬුවම සහ බිය පදනම් වුණු අධ්‍යාපන ක්‍රමයක් තමයි තියෙන්නේ. ඉතින් මේ වෙනුවෙන් මොකද්ද මේ විෂයමාලා රාමුවෙන් අරගෙන තියෙන පියවර? ඒකත් ඇත්තටම දැන් ඔය හැම තැනම තියෙන ප්‍රශ්නකුත් නෙමෙයි. සමහර තැන්වල ඔක පෙර පාසලට වඩා මම හිතන්නේ පෙර පාසල ටිකක් එහෙම අර දරුවෝ පීඩාවටපත් වෙනවා අඩුයි, දඩුවම් කරනවා අඩුයි. මොකද පෙර පාසල් ගුරුවරයෙක් කියන කෙනා ඒ ඩිප්ලෝමා අධ්‍යාපන ක්‍රියාවලිය ඇතුලේ ගොඩ නැගිලා තියෙන දරුවට ආදරය කරන්න රැකවරණය දෙන්න නේද? ආදරෙන් ඒ තියෙන වැරදි තියෙනවනේ කොට මැදිහත් වෙන්නේ එහෙම. හැබැයි ඔක ගොඩක් තියෙන අපි පාසල් පද්ධතිය ඇතුලේ තියෙනවා. ගහලා තමයි මුංග හදන්න පුළුවන් කියන එකනේ. ඒක තියෙනවා මේ ඉස්සර ඉඳලම තිබුණ එකක් නේ. සම්ප්‍රදායිකව වේවැලෙන් තමයි මේ ප්‍රශ්න විසඳන්න පුළුවන් දරුවෝ යහමකට ගන්න පුළුවන් කියන එක. ඒකත් ලෝකයේ දැන් වෙනස් වෙලා තියෙන්නේ. පොසිටිව් ඩිසිප්ලින් කියන එක. ඒක තමයි දැන් කතා කරන දේ. එතෙන් අපි යන්න ඕන පාසල් පද්ධතිය. ඒකට ඕඩතරම් නීතිත් තියෙනවා. ඒවත් ඊට පස්සේ චක්ලේඛනිකුත් කරලා තියෙනවා. හැබැයි තාම යම් පිරිසක් අපේ ගුරුවරු හිතාගෙන ඉන්නවා ළමයිට ගහලා තමයි හදන්න පුළුවන් කියන එක. ඒක වැරදි. ඒක විද්‍යාත්මක ඕනතරම් කරුණු තියෙනවා. ඔද කෝපරල් පනිෂ්මන්ට් කියන කායික දණ්ඩනය කියන එක ඩෙන්මාර්ක් වගේ රටක් ගත්තොත් 1994 වගේ මට මතක විදිහට සම්පූර්ණයෙන්ම තහනම් කරේ. ඊට පස්සේ ඒකට රිසර්ච් කරලා තියෙනවා ඒවා මේ පනිෂ්මන්ට් කරන එක තියෙන කාලෙදි සමාජය සහ මේ පනිෂ්මන්ට් කරන එක නතර කරාට පස්සේ සමාජය වෙනස් වුණේ කොහොමද කියන එක සම්බන්ධ. ඒකේ හොයාගත්ත කරුණු ගොඩක් තියෙනවා. ඒ වගේ රිසර්ච් කරපුවා ලෝකේ තියෙන ඕන කෙනෙකුට හොයන්න පුළුවන්. ඒතර කායික දණ්ඩනෙන් තොරව අධ්‍යාපනය පවත්වාගෙන යනකොට අර පොසිටිව් ඩිසිප්ලින් කියන පැත්තට වැඩිපුර බරක් තියලා ඒ අධ්‍යාපනය හරහා බිහි වෙන තරුණයන් නව යොවුන් තරුණයන්ගේ ප්‍රචණ්ඩත්වය අඩුයි කියන එක. සමාජ විරෝධී ක්‍රියාකාරකම් කරනවා අඩුයි කියන එක. වැඩිහිටියන්ට ගරු කරන එක දෙමාපියත් එක්ක සම්බන්ධතා පවත්වන එක ඒක හොඳම මට්ටමින් තියෙනවා වගේ කාරණා ගොඩක් ඒවා තහවුරු වෙලා තියෙනවා. ඒක තමයි කායික දණ්ඩනය කියන එක. ඉතින් අර මිත්‍යාවක් ඇත්තටම මේකෙන් දරුවෝ හදන්න පුළුවන් කියන කාරණය. ඒක බැහැර කරන්න ඕනේ. ඉතින් අපි ආණ්ඩුවක් විදියට අපිට එක පැත්තකින් වගකීම් ප්‍රමාණයක් තියෙනවා. අපි 1989 දී අපි අත්සන් කරපු ළමා හිමිකම් සම්බන්ධ ප්‍රඥප්තියට අපි අත්සන් කරපු රටක් 89 ඉඳලා දැන් අවුරුදු ගාණක් ගිහිල්ලා තියෙනවා. මේ ප්‍රඥප්තිය ඇතුලේ අපි එකකතාවේ දීලා තියෙනවා දරුවන්ට වෙන සියලුම අන්දමේ කායික සහ මානසික පීඩාවන් රටක් විදියට ඒක අවසන් කරනවා කියලා. ඒක රජයක් විදියට අපිට ජාත්‍යන්තර බැඳීමකුත් තියෙනවා. මේ ජාත්‍යන්තර බැඳීම නැති වුණත් අපි දරු පරම්පරාව හොඳ තැනකට අරයි යන්න නම් ওই කායික දණ්ඩන වගේ දේවල් අපේ පද්ධතියෙන් ඉවත් කරන්න ඕනේ. හැබැයි ඒකත් අර ක්‍රමානුකූලව මේ සඳහා දරුවන් ශික්ෂණය සඳහා මැදිහත් වෙන පිරිස අපේ ගුරුවරු විද්‍යාල්පතිවරුනේ ඒ ඇත්ත එක සාකච්ඡා කරමින් මේක කොහොමද අපි කරන්න කියන එක සම්බන්ධයෙන් හොඳම කතිකාවතක් ඇතුලේ අපි මේක කරගන්න අවශ්‍යයි. නැත්නම් විවිධ ප්‍රශ්න ඇති වෙන්නට පුළුවන්. අමාත්‍යතුමනි පෞද්ගලික සහ රාජ්‍ය පෙර පාසල් අතර එකම ප්‍රමිතියක් ඇති කරන්න මොනවද අරගෙන තියෙන පියවර? ඇත්තටම මේක තමයි මේ විෂයමාලා රාමුව වෙනස් කරන එක අපි නිර්දේශ අලුතෙන් හදන එක කරේ. පෞද්ගලිකේවත් තියෙනවා අපි අහලා දකිනවා නේද ඉන්ටර්නැෂනල් කියලා තියෙනවා. නේද මොන්ටිසෝරි කියලා වෙනම තියෙනවා. ඒ මොන්ටිසෝරි කියන එකත් ඇත්තටම දන්නවා ඇති සමහරට මාරියා මොන්ටිසෝරි වෛද්‍යතුමිය. එතුමිය තමයි මොන්ටිසෝරි කියන සංකල්පයට වැඩිපුර මැදිහත් වීමක් කරේ. 1944 අපේ රටට ඇවිල්ලා තියෙනවා. මාරියා මොන්ටිසෝරි කියන මහත්මිය ඇවිල්ලා පෙර පාසල් ඇත්තටම පටන් ගත්තේ මුලින්ම ඔය මිෂනාරි අධ්‍යාපනයත් එක්ක පල්ලි ආශ්‍රිතව එහෙම පටන් ගත්තේ මොන්ටිසෝරි කියන එක. ඒතර මොන්ටිසෝරි මෙතඩ් එක ටිකක් වෙනස් එකක්. ඊට පස්සේ පූර්වම අධ්‍යාපන මධ්‍යස්ථාන බවට ගොඩක් ඒවා පත් කරේ. අපි ජාතික ප්‍රතිපත්තියක් හැදෙනවා පසු කාලිනව. ජාතික ළමා ලේකම් කාර්යාලය ගොඩ නැගෙනවා. ඒත් එක්ක අපි 1972 දී අපි අධ්‍යාපන
ප්‍රතිසංස්කරණත් එක්ක දරුවෙක් පාසලට ඇතුළත් කරන වයස අවුරුදු 6 දක්වා වැඩි වෙනවා. එතකොට දෙමාපියන්ට ප්‍රශ්නයක් වෙනවා ළමයි ටික ගෙදර තියාගන්න අවුරුදු 6 වෙනකන්. එතකොට තව ටිකක් මේ පෙර පාසල් ශාස්ත්‍රය පුළුල් වෙනවා. ඔහොම ඉදිරියට ආපු එකක් තියෙනවා. එහෙම එන අතරතුර රාජ්‍ය මැදිහත් වීම කොහොමදත් දිගටම පෙර පාසල් සඳහා තිබුණේ බොහොම අඩුවේ. ගොඩක් පෞද්ගලික ආයතන සම්බන්ධ වෙලා ඊට පස්සේ පළාත් පාලන ආයතන ගොඩනැගුණට පස්සේ ප්‍රාදේශ සභා පනත ඇතුලේ ප්‍රාදේශ සභාවටත් බලතල ලැබෙනවා. පළාත් පාලන ආයතන විදිහට ඊට පස්සේ ප්‍රාදේශ සභාවටත් 87 සංශෝධන එක්ක බලතල ලැබෙනවා. ওই විදිහට තමයි පෙර පාසල් ගොඩනැගෙන්නේ. ඔක ඇතුලේ අර පෙර පාසල විෂමතාවයේ ලොකුවටම හැදුනා. පෞද්ගලික ආයතන තමයි වැඩිපුර මැදිහත් වුණේ පෙර පාසල් හදන්නට. රාජ්‍ය මැදිහත් වීම ගොඩක් අඩු වුණා. ඒත් පෞද්ගලික ආයතන වල වුණත් ඒ තියෙන ආර්ථික හැකියාවන් එක්ක තමයි ඒවා ටික ගොඩ නැගුණේ. එතකොට මේක ඇතුලේ අර ගොඩක් සංවර්ධනය වෙච්ච ජාත්‍යන්තර මට්ටමේම සම්පත් සහිත පද්ධතියකුත් තියෙනවා. ඊට පස්සේ තියෙන ආර්ථික හැකියාවන් මත ගොඩනැගිච්ච පෞද්ගලික ආයතනත් විවිධ මට්ටම් වල තියෙනවා. ඒකින්ද මේකේ ලොකු විෂමතාවයක් තියෙනවා. එතකොට අර අධ්‍යාපනය දෙනකොට උනත් අර මේක විවිධ මොන්ටිසෝරි මෙතඩ් එක පාවිච්චි කරන ඒවා තියෙනවා. ඊට පස්සේ ඩිප්ලෝමා ආයතන වලින් අර විෂය මාලාවේ තියෙන ප්‍රශ්නත් එක්ක ගුරුවරයන් තමන් ඉගෙනගත්ත කරුණු අනුව ඒකේ වෙනස්කම් තියෙනවා. ඔය සියල්ල එක්කම තමයි අපි ඇත්තටම මේ ජාතික මුල් ළමාවිය අධ්‍යාපන විෂය මාලා රාමු එක පැත්තකින් ගොඩනගන අනිත් පැත්තෙන් ඩිප්ලෝමා ආයතන ටික නියාමනය කරන එක දෙකම එකට කරගෙන යනවා. ඒතර ඒක ඇතුලේ ඔය තියෙන එක එක තලවල තියෙන මොන්ටිසෝරි ටික එහෙම නැත්නම් මේ පූර්ව ළමයි සංවර්ධන මධ්‍යස්ථාන ටික මේ ක්‍රියාවලිය ඇතුළට අපි අරගන්නට ඕන. හැබැයි ලොකු ගැටලුවක් තියෙනවා මේ ආයතන ලියාපදිංචි වීම ප්‍රශ්නයක් තියෙනවා. මේ සමහර ආයතන ලියාපදිංචි වෙලා නැහැ ගොඩක් ඒවා. සමහර ඒවා ව්‍යාපාරයක් විදිහට ලියාපදිංචි කරලා තියෙනවා. හැබැයි අපේ ජාතික ළමා ලේකම් කාර්යාලය, ජාතික පූර්ව ළමයි සංවර්ධන සම්බන්ධ ලේකම් කාර්යාලය මේ සියල්ලම ලියාපදිංචි වෙන්නට ඕන. ඒවා ප්‍රාදේශීය සභා සහ පළාත් සභා හරහා ලියාපදිංචි වෙන්න ඕන. ඒතර ලියාපදිංචි නොවිච්ච පෙර පාසල් විශාල ප්‍රමාණයක් අපේ රටේ තියෙනවා. දැනට 19000ක් වගේ පෙර පාසල් ප්‍රමාණයක් තියෙනවා ලියාපදිංචි වෙච්ච ඒවා. ඊට අමතරව ලියාපදිංචි නොවිච්ච පෙර පාසල් ප්‍රමාණයක් තියෙනවා. ඒකට අපි මුල් ළමයි සංවර්ධන නිලධාරී ඉන්න අපේ අමාත්‍යාංශ සම්බන්ධ ඊට පස්සේ පළාත් සභාවට සම්බන්ධ නිලධාරී ඉන්නවා. මෙන්න මේ යාන්ත්‍රණය පාවිච්චි කරලා ඒ ලියාපදිංචි නොවි පවත්වගෙන යන පෙර පාසල් ටික ලියාපදිංචි කරලා ඒවට ටික නියාමනය කරන්න ඔය තියෙන ගැටලු ටික අවම කරගන්නට ඒ ටික නියාමනය කරන්න වැඩසටහනක් ඉදිරියේදී ක්‍රමවත් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ටිකක් මේක සංකීර්ණ වැඩක් හැබැයි. මොකද එවැනි ලියාපදිංචි නොවිච්ච ආයතන විශාල ප්‍රමාණයක් අපේ රටේ දැනටත් පවත්වාගෙන යනවා. දැන් 2025 සිට 2030 දක්වා කාල සීමාව අවසානයේ රටක් විදියට අපි බලාපොරොත්තු වෙන්නේ මොන වගේ ළමයෙක්ද? අපි ඇත්තටම 2025 ඉඳලා 29 කියන කාල සීමාවට අදාළව මුල් ළමාවිය රැකවරණය සහ සංවර්ධනය පිළිබඳ ජාතික බහුවාංශික උපාය මාර්ගික ක්‍රියාකාරී සැලැස්ම කියන එක අපි ඉදිරිපත් කළා. යුනිසෙෆ් ආයතනය මැදිහත් උනේ මේ තියෙන්නේ අපි ඇක්ෂන් ප්ලෑන් එක ක්‍රියාකාරී සැලැස්ම. මේක ඇත්තටම අපි හැදුවේ අපේ රටේ ජාතික පෙර පාසල් අධ්‍යාපනය සම්බන්ධයෙන් ප්‍රතිපත්තියක් හැදෙන්නේ 2018 මුල් ළමාවිය රැකවරණය සහ සංවර්ධනය පිළිබඳ ජාතික ප්‍රතිපත්තිය. මේ 2018 මේ ප්‍රතිපත්තිය හැදුනට ප්‍රතිපත්තියක් විදිහට තියෙනවා. මේක ක්‍රියාකාරී සැලැස්මකට එන්නේ නැහැ. ඇක්ෂන් ප්ලෑන් එකක් හැදෙන්නේ මේකේ තියෙන කාරණා ටික අපි බිමට අරගෙන යන්න. ඒතර ඒකට තමයි මේ අපි ක්‍රියාකාරී සැලැස්ම හැදුවේ. ඒතර මේකෙදි ඇත්තටම දැන් අපි කතා කරේ මෙච්චරලා පෙර පාසල් අධ්‍යාපනය ගැනනේ. ඒතර අධ්‍යාපනය කියන්නේ අර මං කිව්ව අවුරුදු 3 ඉඳලා 5 දක්වා කොටස විතරයි. ඒතර මේ ඇක්ෂන් ප්ලෑන් එකේදී අපි කතා කරන්නේ මුල් ළමාවිය රැකවරණය සංවර්ධනය කියන දෙකම කාරණාවට අදාළව. එතකොට මේ දෙපැත්තත් අපි සම්බන්ධ වෙනවා මේ බහුවාංශික උපාය මාර්ග ක්‍රියාකාරී සැලැස්මට. එතකොට 2025 ඉඳලා 29 දක්වා අවුරුදු 5ක කාල සීමාවට තමයි අපි මේක අර ටයිම් ෆ්‍රේම් සහිතව කාලවකවානු සහිතව මේ ක්‍රියාකාරී සැලැස්ම හදලා තියෙන්නේ. ඉතින් මේ ක්‍රියාකාරී සැලැස්ම ක්‍රියාත්මක කිරීමෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ අවුරුදු 5ක් යනකොට දරුවන්ට හොඳම ආරක්ෂාව තියෙන පරිසරයක් එක පැත්තකින්.
ඊට පස්සේ හොඳම පෝෂණයක් සහිත ප්‍රශස්ත පෝෂණයක් සහිත වටපිටාවක් ගොඩනගන එක අනිත් පැත්තේ. ඊට පස්සේ හොඳම පූර්ණමය සංවර්ධනයක් ලැබෙන පද්ධතියක් ගොඩනගන එක. රැකවරණය, පෝෂණය, සෞඛ්‍ය දෙකම සහ පෙරපාසල් අධ්‍යාපනය කියන පූර්ණමය අධ්‍යාපනය කියන කොටස් කීපෙම ආමන්ත්‍රණය විදිහට තමයි මේ ක්‍රියාකාරී සැලැස්ම හදලා තියෙන්නේ. ඉතින් මේක මම හිතනවා අවුරුදු 5න් අපිට ඉවර කරන්න පුළුවන් දෙයක්වත් නෙමෙයි. අවුරුදු 5කට අපි ඇක්ෂන් ප්ලෑන් එක හදලා තිබ්බට අවුරුදු 5 ඇතුළත අපි යම් මට්ටමකට අපි මේ ශේෂ්ත්‍රය ගොඩනගන්න පුළුවන් වේවි. එතනින් එහාටත් දිගටම නේද? ලෝකයේ හොඳම පූර්ණමය අධ්‍යාපනය සම්බන්ධ ශේෂ්ත්‍රයක් අපේ රටේ ගොඩනගෙනකම් විවිධ ක්‍රියාමාර්ග අරගන්නට වෙයි. අපි සිංගප්පූරු වගේ රටක් ගත්තොත් එහෙම මම හිතනවා ෆින්ලන්ඩ් වගේ රටවල් ගත්තාමනේ ඒක ඇත්තට හොඳම තැනකට මේ පූර්ණමය අධ්‍යාපනයට අවශ්‍ය මැදිහත් වීම කරලා තියෙනවා. අපිට ඒ තැන් වලට යන්න ටික කාලයක් යයි. හැබැයි අපි මේ ක්‍රියාකාරී සැලැස්ම ඇතුළේ අපි උත්සාහ කරනවා හොඳම දරුවන්ට කියලා කියනෝනේ හොඳම දරුවන්ට. හැබැයි අපිට දැන් දැනෙන දේ ගොඩාක් නරක අත්දැකීම් තමයි මේ සමාජින්න යම් සැලකිය යුතු දරුවන් ප්‍රතිශතයකට ලැබෙන්නේ. එහෙම නොවන වටපිටාවක් ගොඩනගන්න සුරක්ෂිත ළමා ලෝකයක් සහ නිර්මාණශීලී අනාගත පරපුරක්. ඒක තමයි අපි ප්‍රතිපත්ති මාලාවේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඇතුලේ දරුවන් සම්බන්ධයෙන් අපේ මැදිහත් වීම. සුරක්ෂිත ළමා ලෝකයක් නිර්මාණශීලී ළමා පරපුරක් ගොඩනගන එක. අන්න ඒකට යම් ප්‍රවේශයක් සහ යම් පියවර ටිකක් මේ ක්‍රියාකාරී සැලැස්ම ඇතුළේ අපිට ගන්න පුළුවන් කියලා අපි හිතනවා. මුල් ළමාවිය සංවර්ධනය සහ විෂයමාලා වෙනස. මෙන්න මේ වෙනස සාර්ථක කරගන්න දෙමව්පියන්ට සහ සමාජයට ඔබට කියන්න තියෙන මොන වගේ පණිවිඩයක්ද? සහ ක්ලීන් ශ්‍රී ලංකා ව්‍යාපෘතිය තුලින් මේ වෙනුවෙන් දෙන දායකත්වය මොන වගේද? ඔව් ක්ලීන් ශ්‍රී ලංකා ව්‍යාපෘතිය ඇතුලේ අපි මේ කතා කරනවා කාරණා කිහිපයක්. අපි කුළුණු තුනක් යටතේ මේ රට ක්ලීන් කරන්න ඕන කියලා අපි කතා කරනවා. පාරිසරික, සමාජීය සහ ආචාර ධර්මීය කියන කොටස් තුන. එතකොට මේක ආචාර ධර්මීය කියන කොටසට තමයි සම්බන්ධ වෙන්නේ. සමාජීය කොටසකුත් තියෙනවා. එතකොට ක්ලීන් ශ්‍රී ලංකා ව්‍යාපෘතියත් අපිට උදව් කරනවා. සෞඛ්‍ය අමාත්‍යාංශත් එක්ක සම්බන්ධ වෙලා වැඩසටහනක් ක්‍රියාත්මක කර අපි මෑතකදී ස්ටෙප් අප් කියලා. මේ තිබුණු තැනට වඩා උඩ තැනකට අපි ඔසවා තබමු කියන එක. එතකොට ඒකෙදි මුල් ළමාවිය දරුවන්ගේ සමාජ සහ චර්යාත්මක වෙනසක් උදෙසා ළමා සෞඛ්‍ය ප්‍රවර්ධන සඳහා වන sannivedana වැඩසටහන SBCC කියන වැඩසටහන ක්‍රියාත්මක කරා ක්ලීන් ශ්‍රී ලංකා මැදිහත් වෙලා ජනමාධ්‍ය අමාත්‍යාංශත් එක්ක සම්බන්ධ වෙලා. එතකොට මේ සමාජ සහ චර්යාත්මක වෙනස්කම් ඊට පස්සේ සෞඛ්‍ය හොඳ පුරුදු දරුවන්ට අරගෙන යන එක මේ සියල්ලම දරුවන්ගේ සංවර්ධනයට මුල් ළමයි සංවර්ධනයට අදාළයි. ඒතර ක්ලීන් ශ්‍රී ලංකාවේ විදිහට අපිට අවශ්‍ය දායකත්වය ලැබලා දීලා තියෙනවා. දැනට පෙර පාසල් 900කට වගේ මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්නට අවශ්‍ය ඉගෙනුම් කට්ටල් ටික පළවෙනි අදියර විදිහට අපි බෙදලා දුන්නා. මෑතකදී අපි ආරලියගහ මන්දිරයේ අපේ අගමැතිතුමා සම්බන්ධව වැඩසටහන ක්‍රියාත්මක කරන එක පටන් ගත්තේ. ඉදිරියේදී අවුරුද්දෙන් අවුරුද්ද මේ වැඩසටහන අනෙකුත් පෙර පාසල් දක්වාම අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපි බලාපොරොත්තු වෙන මේ සමාජීය වෙනසක් අනිත් පැත්තෙන් සදාචාරාත්මක වෙනසක් මේ රටේ. ඒ වෙනුවෙන් අර පෙරපාසල් අධ්‍යාපනයේ ඉඳලමනේ ඒ අවශ්‍ය මැදිහත් වීම කරගත්තොත් තමයි අපිට ඒක සාර්ථක කරගන්නට පුළුවන්. මෙතනදී මතක් කරා වගේ ඔබතුමිය අර දෙමව්පියන්ගේ සහ සමාජයේ මැදිහත් වීම අනිවාර්ය වැදගත්. ඒකල දරුවෝ හැදෙන්නේ සමාජය තුළනේ. නිවස ඇතුළෙත් හැදෙනවා ඒත් එක්කම සමාජයටත් දරුවෝ යනවානේ. එතකොට සමාජයක් විදිහට වගකීමක් තියෙනවා මේ දරුවන් සම්බන්ධයෙන්. ඒකෙන්ද ඒ සමාජීය දැනුවත්කම ඊට පස්සේ පවුල තුල දෙමව්පියන් සහ සහෝදර සහෝදරියෝ පවුලින් ඒ අයගේ දැනුවත්භාවය මේ සියල්ලම අදාළයි පූර්ණ සංවර්ධනයට. ඒ සම්බන්ධයෙන් දැනුවත් වී වැඩසටහනොත් මේ ක්ලීන් ශ්‍රී ලංකා ව්‍යාපෘතියත් අපි බලාපොරොත්තු වෙන කාරණයක්. ඒකත් අපි සම්බන්ධ කරන ඉදිරියට අපි මේ වැඩසටහනොත් ක්‍රියාත්මක කරන්නට උත්සාහ කරනවා. මිහිර පත්තරෙන් පිටුවක් වැඩසටහන සමග එකතු වෙනවා කාන්තා හා ළමා කටයුතු නියෝජ්‍ය අමාත්‍ය වෛද්‍ය නාමල් සුදර්ශන මැතිතුමා. ආයුබෝවන් ඔබතුමාට.